මම අද ඔයාලට කියන්න හදන්නේ මේ අපි හදාගත්ත RC jet එකට මම යූස් කරන්න හදන ඉලෙක්ට්‍රොනික ටික මොනවද කියන එක තමයි. ඉතින් අපි මේ ඉලෙක්ට්‍රොනික ටික ගැන අද කතා කරමු. මුලින්ම මෝටර් එක. ඉතින් 22 12 2200 KV motor එක තමයි මම මේකට යූස් කරන්නේ. තව මේකට මම යූස් කරනවා ප්ලාස්ටික් ගියර් සර්වෝ දෙකක් සහ මෙටල් ගියර් සර්වෝ එකක්. මේක ESC එක විදිහට මම යූස් කරන්නේ Hobbywing X-Rotor 40 amp ESC එකක් සහ Hobbywing BEC එකක්. ඉතින් මේ තියෙන්නේ ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්. රිසීවර් එක විදිහට FlySky FS IA6B කියන රිසීවර් එක තමයි මම යූස් කරන්න හිතාගෙන ඉන්නේ. ට්‍රාන්ස්මිටර් එක ගොඩක් RC වලට ආදරය කරන අය දන්න ට්‍රාන්ස්මිටර් එක FSI6 transmitter එක. බැටරි එක විදිහට යූස් කරන්නේ 2200 මිලි ඇම්පියර් බැටරි එකක්. මේක නම් 1500. මම මේක ෆ්ලයි කරන්න කලින් 2200 මිලි ඇම්පියර් බැටරි එකක් ගන්න ඉන්නේ. ඉතින් මම මෙන්න මේ ඉලෙක්ට්‍රොනික ටික තමයි මේ RC jet එකට මම යූස් කරන්න හිතාගෙන ඉන්නේ. ඊළඟට අපිට තියෙන්නේ ඉලෙක්ට්‍රොනික ටික ෆික්ස් කරන වීඩියෝ එක. වීඩියෝ එකෙන් හම්බෙමු එහෙනම්.